අපි මේ කොහොමද අපි account එකක් create කරන්නේ කියලා. එතකොට referral link එක select කරලා ඉතින් මේ site එකට එනවා. එතකොට sponsor පෙන්නනවා. එතකොට අපි username එකක් අපි create කරනවා. ඊට පස්සේ අපි phone number එක දාන්න ඕනේ. ඒ නිසා අපි රට ඉස්සෙල්ලා select කරනවා. right? එතකොට phone number එක දාන්න පුළුවන්. ඊට පස්සේ email එකක් අපිට දාන්න පුළුවන්. right? ඊට පස්සේ අපි password එකක් දානවා. පස්සේ අපි create account කරනවා. account එක හැදුන ගමන් අපිට මේ වගේ pack select කරන්න තියෙනවා. අර ගොඩක් කට්ටිය mistake එකක් විතර මේ 25 එක select කරනවා. ඒක activation pack එකක්. ඒ නිසා ඒක select කරන්නේ නැහැ. අපි මේ දෙවෙනියට තියෙන 50 එක තමයි select කරන්නේ. එතකොට මේක අපිට bitcoin තියෙනවා. තව BSC මේ USDT තියෙනවා. ඉතින් අපිට ලේසි අපි USDT අර BP20 එක select කරන එක. එතකොට මෙතන buy now කියලා අපි ක්ලික් කරන් පස්සේ මෙතන invoice එකක් හැදෙනවා. හරි? එතකොට invoice එක හැදුනන් පස්සේ අපි pay now කියලා පහළ තියෙන ඒ බටන් එක ක්ලික් කරනවා. එතකොට මේක මේ wallet address එක හම්බ වෙනවා අර BP20 chain එකේ. එතකොට අපි මේ wallet එක copy කරගෙන අපි මෙතෙන් මේකට එවන්න ඕනේ Binance address එකෙන්. අපි Binance එකේ එතකොට USDT select කරගන්නවා. send via crypto ගියන් පස්සේ අපි අර address එක මේ paste කරනවා. පස්සේ මේකේ network එක select කරනවා BP20 කියන එක. ඊට පස්සේ ඒක confirm කරනවා. අපි ඒක දානවා 50යි network fee එකත් 729ක් තියෙන නිසා 50යි 729ක් දාලා අපි withdrawal එක දානවා. හරි එතකොට ඒක confirm කරනවා. ඊට පස්සේ අපිට මේ phone verification එකයි email verification එකයි කරන්න ඕනේ. ඊපස්සේ withdrawal එක process වෙලා ඒක success කියලා ඔයාට message එක ආවන් පස්සේ ආපහු අපි යනවා account එකට. එතකොට වගේ Lancegreen account එකට ආවන් පස්සේ ඔයාට මේක පේනවා මේ $50 package එක ඔයා අරන් තියනවා කියලා. එතකොට ඒකේ පහළට ගියාම තියෙනවා හරි මේ පහළට ගියාම තියෙනවා දැන් මේ referral network එකේ කවුරුත් නැහැ. එතකොට මේ දැන් අපි ඊළඟට තියෙන අපිට මේ මෙන්න මේ අර left qualifier එකේ කවුරුත් නැහැ right qualifier එකේ කවුරුත් නැහැ. මෙන්න මේ qualifier pack එක තමයි ඊට පස්සේ ගන්න ඕනේ. එතකොට හොඳට මතක තියාගන්න අපි මේකේ මේ පහළ තියෙන මේ binary key එක right එකට දැන් පැති දෙකක් තියෙනවානේ. right එකයි left එකයි. එතකොට පළවෙනි එක අපි මේ right එකට දාගන්නවා. අපි අර $25 qualifying pack එකක් අපි buy කරන්න ඕනේ. හරි? එතකොට ඒක buy කරන් පස්සේ ඊළඟට අපි මේක change කරන්න ඕනේ left එකට. ඒ binary key එක අපිට left එකට change කළා අනිත් $25 qualifying pack එක ගන්න පුළුවන්. right? එතකොට ඒක අපි කරන්නේ මෙහෙමයි. අපි මෙතන මේ referral URL එක copy කරගන්නවා. හරි? ඊට පස්සේ මෙතන උඩට ගිහිල්ලා menu එකේ තියෙන new account කියලා. එතකොට new account එක අපි ක්ලික් කරනවා. එතකොට දැන් ඔයාගේ ස්පොන්සර් නේම් එක තමයි උඩ පේන්නේ. එතකොට දැන් මේකෙම activation pack එකනේ අපිට මේ අවශ්‍ය වෙන්නේ ගන්න. ඒ නිසා අපිට මේකෙම අපිට right left දාලා කරන්න පුළුවන්. ඉතින් අපි enter user name එකට අපි මේකම අපි දාමු. මේකම දාලා අපි R එකක් දාමු. හරි? එතකොට අර විදිහටම මේ අපිට මේ country එක select කරන්න තියෙනවා. right? කලින් විදිහටම මේ
අපිට පුළුවන් නම්බර් ඒ ඩීටේල්ස්ම යූස් කරන්න පුළුවන් අපිට. හරි. වෙනස් වෙන්නේ අර යූසර් නේම් එකේ අර R අකුරක් ආපු එක විතරයි. right? එතකොට ඊට පස්සේ ඒකටත් අපි right? පස්සේ create account කියලා කරනවා. එතකොට මේ වෙලාවේ අපි buy කරන්නේ $25 pack එක. right? එතකොට මේක select කරා අර විදියම තමයි. හරි? ඊට පස්සේ මේ invoice එකක් create වුණා. ඊට පස්සේ pay now කියලා යනවා. හරි? ඊට පස්සේ මේ wallet එකේ මේක copy කරගත්තා. Binance එකට ගිහිල්ලා ඒ විදිහටම pay කරා. okay? අර කලින් එක right. දැන් වගේ main account එකේ පහළට යද්දි පේනවා මේ වාගේ right side එකේ අර qualifier මේක activate වෙලා තියෙනවා. ඊට පස්සේ හරිම වැදගත් අපි මේක change කරනවා left එකට. හරි? left එකට change කරලා right? අපි ආපහු මේක මේ යටම තියෙන මේ link එක ආපහු copy කරගෙන දැන් main එක තමයි copy කරන්න ඕනේ. හරි? මෙතෙන්ට ගිහිල්ලා අපි ආපහු new account යනවා. පස්සේ අර විදිහටම details ටික enter කරලා අර payment එක කරනවා. okay? right. ඊට පස්සේ ආපහු අර මේ activation pack එකකින් sign out වෙලා ආපහු මේ main එකට ගිහලා බලන්න පුළුවන්. right? එතකොට login වුණා පස්සේ ඔයාගේ main account එකේ දැන් $50 pack එක තියෙනවා. එහෙම පහළට ගියාම අපිට බලන්න පුළුවන් අපේ left qualifier එකයි right qualifier එකයි දෙකම activate වෙලා තියෙනවා. right? ඒ වෙනුවට අර මේ 10% එකක් එතන හම්බෙලා තියෙනවා. එතකොට දැන් පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. අර ටීම් දෙක බිල්ඩ් වෙද්දී අර උඩින් වැටෙන ඔක්කොම ස්පිල් ඕවර්ස් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට මේ ලැබෙනවා. right?